හායි හායි, සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. ඉතින් අපි බලමු අද මං කොහොමද මගේ දවසක් ගත කරේ කියලා. ඔන්න ඉතින් ඔය විදිහට උදෙන්ම ඇහැරිලා මං ගාව තියෙනවා චූටි ඉන්ඩෝර් ප්ලාන්ට් වගයක්. අන්න ඒ ටිකටත් ඉතින් වතුර ටිකක් එහෙම ස්ප්‍රේ කරලා මං දවස පටන් ගත්තා. ඉතින් මේ සොබා දහමත් එක්ක ගෙවන ජීවිතේ හරිම නිදහස්, හරිම නිഷ്කලංකයි. මේ මගේ චූටි ගෙවතු වගාව ඉඩ තියෙන විදිහට පොඩි වගාවක් මං කරගෙන යනවා. හවස් වෙලා ඉතින් මායි හස්බන්ඩුයි ගියා පොඩ්ඩක් වැව වටේ ඇවිදලා එන්න. ඉතින් ඒ මොහොතත් හරිම ලස්සනයි. ආයෙත් ඉතින් ගෙදර ඇවිල්ලා මෑ ඇට වගයක් තිබ්බා. ඒ ටිකත් තවන්න දාන්න දැම්මා. බලමු ඒ ටිකත් පැලවෙයිද කියලා. ඉතින් ඔයාලා හැමෝටම කියන්න ඕනි මේ මගේ පළවෙනි YouTube vlog එක. තාම එච්චරටම හුරු නෑ. ඒත් තව ඉස්සරහට ඔයාලට ගොඩාක් ලස්සන ව්ලොග් ගොඩාක් ගේන්න මං බලාපොරොත්තු වෙන් ඉන්නවා. ස්කින් කෙයා, හෙයා කෙයා, ඒ වගේ ගොඩක් දේවල්, සිම්පල් ලයිෆ් එකක් අපි ගත කරන විදිහ, ඔය වගේ දේවල් මගේ දවස ගෙවා ගන්න මං ගොඩාක් ඔයාලා වෙනුවෙන් වීඩියෝ එක අරන් එන්න හිතාගෙන ඉන්නවා. ඉතින් මගේ මේ වීඩියෝ එකත් එක්ක එකතු වුණු ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි.